මම ගෙන වීඩියෝ එක දැන් අපි ගෙන අප වීඩියෝස් වලින් වෙනම පැත්තකට යන්නේ කියන්නේ ප්‍රෝග්‍රෑමින් ගැන. ඉතින් අද අපි ප්‍රෝග්‍රෑම් කරන්න යන්නේ ලෝකේ තියෙන ලේසිම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. හැබැයි ලෝකේ තියෙන ඉගෙන ගන්නවා නම් ඉගෙන ගන්න තියෙන හොඳම සහ ලේසිම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක. ඒක තමයි Python. ඉතින් Python ගැන කතා කරද්දී මේක Python අපි කෝඩ්ස් ලියන්න පුළුවන් softwares තියෙන උදාහරණයක් විදිහට අපිට readability එක ලියන්න පුළුවන්. ඒ වගේම PyCharm වල ලියන්න පුළුවන්. ඉතින් මේ වගේ community editors ගොඩාක් තියෙනවා. ඉතින් PyCharm වලත් versions දෙකක් තියෙනවා. ඉතින් එකක් community edit එක. ඉතින් ඔයගොල්ලෝ දාගන්නවා නම් community edit එක දාගන්න. මොකද අපි community edit එක නැතුව වෙන අනිත් download කරන්න ගියොත් අනිත් software එකේ එකට අපිට අවුරුද්දට ගාණක් ගෙවන්න වෙනවා. හැබැයි මේකෙදි අපිට Python විතරක් නෙවෙයි තවත් ගොඩාක් languages program කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට බැලුවොත් මෙතන මේ ගත්තාම අපිට පේනවා මේ තියෙන්නේ top 5 programming languages. පළවෙනියටම උඩම ඉන්නේ Python. ඉතින් ඊළඟට JavaScript, Java, C++, ඊට පස්සේ C තමයි මේ දැන් 2021 ගේ තියෙන programming languages ටික. මොනවා වුණත් අපි analytics වලට ගියාම අපි දන්නවා සාමාන්‍යයෙන් 2018 තියෙන program editor එක නෙවෙයි තව කාලයක් යද්දී හොඳ මේක වෙන්නේ. හැබැයි Python එහෙම නෙවෙයි. Python දිගටම තියෙනවා. ඒකට හේතුව මේක ලේසිම සහ ඉගෙන ගන්න හරිම ලේසි language එකක්. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට පේනවා ඇති මේ average annual salary එකක් තියෙනවා 1,20,000ක් විතර. ඉතින් ඩොලර්ස් වලින්. ඉතින් මේ වගේ හොඳ දෙයක් අපිට යූස් කරන්න පුළුවන්. අනිත් එක වෙබ් ඩෙවලොප්මන්ට් වලත් අපි සාමාන්‍යයෙන් දැකලා තියෙනවා සමහර වෙබ් පේජස් වල Python යූස් වෙනවා. ඉතින් මෙන්න මේක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේකෙදි අද අපි බලමු. ඉතින් මම මේකෙදි මම යූස් කරන්නේ PyCharm කියන එක. ඉතින් PyCharm තමයි මේ තියෙන community එක. ඉතින් මේ තියෙන්නේ PyCharm එක මම ඕපන් කරගත්තා. ඉතින් මේ තියෙන මම ලියපු programs ටිකක්. ඉතින් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා මේ වගේ පොඩි එකක් run කරලා පෙන්නන්නම්. මම ලියපු කෝඩ් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් අපි turtle එක ක්ලික් කරලා run කරවමු. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ graphic process එක open වෙනවා. ඉතින් මේ මම use කර program එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඉතින් මේ විදිහට තමයි මේක Python වල turtle library එක use කරලා ලියන්නේ. ඉතින් libraries තියෙනවා Python වලටත් ගොඩක්. ඉතින් අපිට එක එක libraries use කරන්න පුළුවන්. ඉතින් මේ එක library එකක් මේ turtle library එක. ඉතින් මේක විතර නෙවෙයි මම තව project එකක් උත් ඔයගොල්ලන්ට පෙන්නන්නම් කරපු project වලින් දෙකක්. ඊට පස්සේ අද වීඩියෝ එකට යන්. ඉතින් අද වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පළවෙනි අපේ ප්‍රෝග්‍රෑම් එක ලියන එක. ඒ තමයි අපි අද පොඩි වචන කෑල්ල ප්‍රෝග්‍රෑම් කරන්නේ. يعني hello world වගේ පොඩි sentence එකක් print කරන්න තමයි යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ හරිම ලේසි ප්‍රෝග්‍රෑම් කරන්න Python. ඉතින් අපි ගත්තොත් Java වගේ ගත්තොත් හරිම ටිකක් අමාරුයි. හැබැයි එහෙම නෙවෙයි Python හරිම ලේසි. ඉතින් මෙහෙම අපිට පුළුවන් මේ ඔයගොල්ලන්ට පේනවා graphics ඒ කියන්නේ Python turtle library එකේ තමයි අපි graphics ලියන්නේ. ඉතින් මේ වගේම readability එකත් ඔයගොල්ලන්ට ලියන්න පුළුවන්. readability එකත් ලියන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ project එකක් ඊළඟට පෙන්නන්න මම project එක. ඉතින් මේක Buddhist flag එකක්. ඉතින් මේක 20ක් කාලට වගේ කරන්න පුළුවන්. මේ තියෙන්නේ. ඉතින් හරි ලේසි අමාරු නැහැ. ඉතින් අපිට මේක හරිය ලේසියට කරගන්න පුළුවන්. ඉතින් හරි ඊට පස්සේ හරි. ඉතින් ඒ විතරක් නෙවෙයි face detection වගේ ගොඩක් දේවල් අපිට මේකෙන් කරන්න පුළුවන්. ඉතින් අපි minimize කළා මේක. අපිට පුළුවන් අපේ program එක ලියන්න. ඉතින් අද first date එක වශයෙන් මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ introduction එකක් Python ගැන. ඉතින්